සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔයාලා තාමත් අපේ channel එකට අලුත් නම් දැන්මම අපිව subscribe කරලා ළඟම තියෙන සීනු ලකුණත් ඔබන්න මේ වගේ videos දාපු ගමන් එතකොට ඔයාලට දැනගන්න පුළුවන්. ශ්‍රී ලංකා තුල කොයි දාසාදිතයන් 2422 දෙනෙකු ස්වාගන තිබෙනවා. මේ 2422 දෙනා ස්වාගන තිබෙන්නේ බහුතරයක් අහමුවන්නේ ගම්පා දිස්ත්‍රික්කයෙන් 668 දෙනෙකු, ඊළඟව කොළඹ දිස්ත්‍රික්කයෙන් 286ක්, කළුතරෙන් 274ක්, ගාල්ලෙන් 270ක්, යාපනයෙන් 153ක් තමයි ප්‍රධාන වශයෙන් කොයි දාසාදිතයන් ඊයේ දිනේ ස්වාගන් ලබන්නේ. මේ අනුව ශ්‍රී ලංකාවේ මේ දක්වා 313,760 මරණ 71ක් මේ දක්වා ස්වාගන තිබෙනවා. මේ වෙන විට එන්නත් කරන ඉතාමත්ම ඒකවත්ව කරගෙන යනවා. විශේෂයෙන්ම ඇස්සසිනිකා දෙවන මාත්‍රය, විශේෂයෙන්ම දියතු වෙන පරිශ්‍රේත් විහාමා දේවි පරිශ්‍රේත් ඇය 24 පුරාට එන්නත් කරන කිරීම සිදු කරමින් පවතිනවා. මොනවා කිව්වත් මේ සෑම දේකකම තියෙනවා ඒ එන්නතේ ආරක්ෂිතභාවය සහ ඵලදායීභාවය පිළිබඳව විද්වත්තුන් විසින් නොකඩවා සමාලෝචනය කරනවා. මේක අපිට සෑහීමකට පත් වෙනවා. මොකද වෙන රටක කරපු පළියට අපිට ඒක ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරන්න බෑ ලංකාව වගේ රටක. මොකද තත්ත්වයන් සම්පූර්ණයෙන් වෙනස්. ඒ නිසාම අපේ මේ විද්වත් කමිටුව සහ මේ විද්වතුන් මේ දත්ත නිතරම සමාලෝචනය කරනවා. ඒකෙන් නිර්දේශයක් ආපුවාම ඒක අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අර කවුරු හරි කරන හින්දාම හදිසියේ කරලා අපේ දරුවන්ට යම් අයහපතක් වුණොත් ඒ පිළිබඳව බරපතල තත්ත්වයක් ඇති වෙන්න අපි කැමති නැහැ.